ඔයාලට. ඉතින් ඔකිටෝකි අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම පරිස්සමට ඉන්නවා ඇති කියලා මම හිතනවා. ඉතින් ඔන්න අදත් ඔයාලා ගොඩක් ආස කරන දෙයක් ගැන වීඩියෝ එකක් තමයි මම අද අරගෙන ආවේ. ඉතින් ඒ ගැන විස්තරත් එක්ක මම ඉස්සරහට වීඩියෝ එකකින් කියන්නම්. ඉතින් අපි බලමු අද මම ඔයාලට මොකක්ද අරගෙන ආව වීඩියෝ එක කියලා. මෙන්න මේක තමයි අද මම වීඩියෝ එකකින් ඔයාලට අරගෙන ආවේ. අන්බොක්සින් වීඩියෝ එකක්. iPhone 14 Pro Max එකක් තමයි මගේ අතේ මේ තියෙන්නේ. අද මම ඔයාලට මේ 14 Pro Max එක අන්බොක්ස් කරලා පෙන්නන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් අන්බොක්සින් වීඩියෝ එකක් වල මේක පළවෙනි පාරට අන්බොක්ස් කරනවා නෙමෙයි ඇත්තටම මම මේකත් එක්කම කොරියාවේදී iPhone එකක් ගන්නවා නම් iPhone එකක් හරි වෙන මොනවා හරි ෆෝන් එකක් ගන්නවා නම් හරි අපිට මොනවද තියෙන පහසුකම් ඒ ගන්න තියෙන විදි මොනවද ඒ ගැන මම වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේක 14 Pro Max Deep Purple Color ෆෝන් එකක් අලුතෙන් ආවේ. ඉතින් විශේෂම දේ තමයි දැන් අපේ රටේ ලංකාවේ තව වෙනත් රටවල් වල මේ වෙනකොට iPhones සේල් කරනවානේ කියන්නේ ගොඩක් ගන්න පුළුවන් අපිට. ඉතින් ඒ වුණාට කොරියාවේදී iPhone එකක් අපිට ගන්න පුළුවන් ඉතින් සාමාන්‍යයෙන් iPhone එකක් launch කළාට පස්සේ iPhone එකක් ගන්න පුළුවන් ඉන්නේ ටිකක් පරක්කු වෙලා. ඒකට හේතුව තමයි කොරියාව කියලා කියන්නේ ඊචා කුක්කා එකක්. එහෙමත් නැත්නම් second tier country එකක් හැටියට තමයි සැලකෙන්නේ. කියන්නේ iPhones launch වුණාම පළවෙනියටම දෙන රටවල් ටිකට නෙමෙයි කොරියාව අයත් වෙලා තියෙන්නේ. දෙවෙනියට එන ලිස්ට් එකේ තමයි කොරියාව තියෙන්නේ. ඉතින් ඒ නිසා තමයි iPhones අනිත් රටවල් වලට සාපේක්ෂව ටිකක් පරක්කු වෙලා කොරියාවේ ඉන්න අපිට අරගන්න පුළුවන් වෙන්නේ. ඒකට ගොඩක්ම හේතුව කොරියාව කියන්නේ Samsung වල home country එකනේ. ඉතින් එතකොට Samsung වලට තමයි එයාලා priority දෙන්නේ අනිත් products වලට වඩා. ඉතින් ඒ නිසා ඒගොල්ලෝ ඒ නිසා තමයි ගොඩක් වෙලාවට මේ iPhones ටිකක් පරක්කු වෙලා ඉන්නේ. තව වෙන හේතුත් තියෙනවා. ඉතින් ඒ ගැන අපි පස්සේ ඔයාලා නිකන් සර්ච් කරලා බලන්නකෝ ඔයාලට බලා ගන්න පුළුවන් මේ මොනවද හේතු කියලා. ඉතින් වැඩි වෙලාවක් ගන්නේ නැතුව අපි එහෙනම් අපේ ෆෝන් එක අන්බොක්ස් කරලා බලමු. මේ තියෙන 14 Pro Max Deep Purple Color ෆෝන් එකක්. මේ තියෙන ෆෝන් එක box එකත් කලින් විදිහම තමයි 12 Pro Max 13 Pro Max ආව විදිහටම තමයි ඇවිල්ලා තියෙන්නේ. කේබල් එක විතරයි. ඇඩැප්ටර් එකක් එන්නේ නැහැ. ඒකට ඇඩැප්ටර් එකක් අපි වෙනම ගන්න ඕනේ. ඉතින් ඒ විදිහ තමයි box එකත් කලින් පාරට වඩා වෙනස් විදිහට ඇවිල්ලා තියෙන්නේ. කලර් එක වෙනස් box එකේ. ඉතින් 14 Pro Max එකේ කලර්ස් 4ක් තියෙනවානේ. අලුතෙන්ම ආව කලර් එක තමයි Deep Purple කලර් එක. ඊට අමතරව gold, silver, black කියන කලර්ස් තුනත් අපිට අරගන්න පුළුවන්. මේ තියෙන කලර්ස් ටික. ඉතින් මම අද විශේෂයෙන් මේ වීඩියෝ එක කළේ ඇත්තටම ෆෝන් එක ගැන විස්තර කියන්නත් වඩා ෆෝන් එකක් කොරියාවේදී ගන්නවා නම් අපිට තියෙන පහසුකම් මොනවද කියන දේවල් ගැන පොඩ්ඩක් ඔයාලට විස්තර කියන්න. මොකද ගොඩක් අය ඒ ගැන අහනවානේ. ලංකාවේ ඉන්න අයත් අපෙන් අහනවා ෆෝන් එකක් අපිට අඩුවෙන් කොරියාවෙන් ගන්න පුළුවන්ද? ලංකාවට ගෙන්න ගන්න පුළුවන්ද? අන්න ඒ වගේ දේවල් අහනවානේ. ඉතින් ඒ නිසා මම ඒකටත් එක්ක තමයි අද මේ වීඩියෝ එක කරන්නේ ඔයාලට විස්තර කියන්නත් එක්කම. ඉතින් කොරියාවේදී අපි ෆෝන් එකක් ගන්නවා නම් අපිට ඔප්ෂන්ස් දෙකක් තියෙනවා. එකක් තමයි අපිට පුළුවන් සල්ලි වලට කෑෂ් වලට එකපාරින්ම ෆෝන් එකක් අරගන්න. කියන අපිට ඕන මොඩල් එක බලලා බ්‍රෑන්ඩ් නේම් හරි සෙකන්ඩ් හෑන්ඩ් හරි ෆෝන් එකක් අපිට ෂොප් එකකින් අරගන්න පුළුවන්. ෆෝන්ස් තියෙන ෂොප්ස් වලින් අරගන්න පුළුවන්. එහෙම නැතිනම් තවත් ඔප්ෂන් එකක් තමයි කොරියාවේ වීසා ඇතුව. ඒ කියන්නේ නීත්‍යානුකූලව ඉන්න කෙනෙක් නම් ඔයාලට පුළුවන් ලයින් එකකට ෆෝන් එකක් ගන්න. ලයින් එකක් කියලා කියන්නේ මොබයිල් නෙට්වර්ක් කනෙක්ෂන් එකත් එක්කම ෆෝන් එකක් ගන්න පුළුවන්. ඉතින් මම කිව්වනේ ඔයාලට කොරියාවේදී අපිට ෆෝන්ස් ගන්නවා නම් ඔප්ෂන්ස් දෙකක් තියෙනවා කියලා. ඉතින් මේ Q ඔප්ෂන්ස් වලින් දෙවෙනි ඔප්ෂන් එකට තමයි අපි මේ ෆෝන් එක අරගත්තේ. එතකොට මේ ෆෝන් එක අරගෙන තියෙන්නේ අපි මොබයිල් නෙට්වර්ක් හැරි එකත් එක්කම. එතකොට මේක කියන්නේ SIM එකත් එක්කම සරලවම කියනවා නම් SIM එකත් එක්කම තමයි අපි ෆෝන් එක අරගෙන තියෙන්නේ. ඉතින් එතකොට SIM එකත් එක්කම එහෙම නැත්නම් නෙට්වර්ක් කනෙක්ෂන් එකත් එක්කම ෆෝන් එකක් ගන්නකොට අපිට තියෙන වාසිය තමයි
අපි කඩෙන් normally cash කරලා ගන්නවා නම් එතකොට අපි එකපාරෙම සල්ලි දීලා ෆෝන් එක අරගන්න ඕනේනේ. ඉතින් මේක මෙතනදී තියෙන වාසිය තමයි අපිට පුළුවන් මේක monthly ෆෝන් එකේ ගාණයි network එකේ ගාණයි දෙකම එකතු කරලා monthly rental එකක් හැටියට ගෙවාගෙන යන. ඒ කියන්නේ installment විදිහට ගෙවාගෙන යන්න අපිට ෆෝන් එක ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි line connection එකකට ෆෝන් එකක් ගන්නවා නම් අපිට තියෙන වාසිය. හැබැයි line connection එකකට ෆෝන් එකක් ගන්න නම් ඔයා අනිවාර්යයෙන්ම කොරියාවේ නීත්‍යානුකූලව රැඳී සිටින කෙනෙක් වෙන්න ඕනේ. කියන්නේ වීසා තියෙන කෙනෙක් වෙන්න ඕනේ. ඉතින් වීසා නැති කෙනෙක්ට නම් එහෙම line connection එකට ෆෝන් එකක් ගන්න බෑ. ඉතින් ඒකේ දැන් මම ඔයාලට කිව්වා නේද එහෙම අපිට installment විදිහට පහසුවට ගෙවාගෙන යන විදිහට අරගන්න පුළුවන් කියලා. ඉතින් ඒ වගේම තව ගොඩක් වාසි තියෙනවා මෙහෙම ෆෝන් එකක් ගන්නකොට. අපි එහෙනම් මේ ෆෝන් එක on කරලා බලමු. දැන් මම මේකට SIM එක insert කරලා ෆෝන් එක on කරලා බලන්න. දැන් ෆෝන් එක unbox කළා මේ තියෙන ෆෝන් එක. ඉතින් මම පොඩ්ඩක් විස්තර කියන්නම් කනෙක්ෂන් එකක් ගන්නවා නම් කොහොමද ෆෝන් එකක් ගන්නවා නම් කොහොමද කියලා. ඉතින් ඔයාලා දැන් මම ඔයාලට කලින් කිව්වනේ line connection එකකට හරි එහෙම නැත්නම් casual ට හරි අපිට phones ගන්න පුළුවන් කියලා. ඒතකොට line connection එකකට ගන්නකොට අපිට තියෙන වාසිය තමයි අර විදිහට installments ගෙවාගෙන යන්න පුළුවන්. ඒ වගේම තමයි line connection එකකට ගන්නවා අපිට පුළුවන් phone එකට insurance එකක් දාගන්න. එතකොට insurance එකකින් අපිට පුළුවන් අපි අතින් phone එකට වෙන මොනවා හරි damage එකකට අපි life insurance එකක් දැම්මා වගේම තමයි. එතකොට phone එකට මොනවා හරි damage එකක් වුණොත් අපිට insurance එකෙන් ඒකට repair එකට යන ගාන claim කරන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ වාසි තියෙනවා. ඉතින් මේක ගණන් හැමෝටම එක වගේ නෙමෙයි. මොකද මෙහි ඉන්න අයගේ තියෙන වීසා එක අනුව ඒක price එක වෙනස් වෙනවා. Tamanට ගන්න පුළුවන් phone එකේ limit එක කියන්නේ phone එකක් ගෙවන්න ගන්න පුළුවන් limit එක වෙනස් වෙනවා. එතකොට monthly rental එක වෙනස් වෙනවා. Taman ගන්න package එක අනුව වෙනස් වෙනවා. ඉතින් ඒ වගේ විස්තර තියෙනවා ගොඩක්. වීසා එක අනුව වීසා කැටගරීස් අනුව ඒක වෙනස් වෙනවා. 10 වෙනි මාසේ 7 වෙනිදා ඉඳලා තමයි අපිට කොරියාවේදී iPhones අරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතකොට දැන් තාම iPhones ආව ගමන්නේ කොරියාවට. ඉතින් එතකොට ඒ නිසා තාමත් ෆෝන් එක එන ගානටම තමයි ගොඩක් තැන්වලට යන්නේ. එතකොට කෑෂ් වලට ගන්නවා නම් එහෙම ගොඩක් තැන්වල එන ගානටත් වඩා දැන් වැඩි. ගණන් වැඩි. මොකද ෆෝන්ස් අඩුයිනේ. ෆෝන්ස් අඩු නිසා ටිකක් ප්‍රයිස් එක ටිකක් වැඩියෙන් තමයි එයාලා සෙල් කරන්නේ. ඉතින් ලයින් එකට ගන්න උනත් මුලින් ප්‍රී-ඕඩර්ස් දාපු අයට තමයි ෆෝන්ස් ගන්න පුළුවන්. ඉතින් අපි ෆෝන් එක ගත්තේ ප්‍රී-ඕඩර් එකක් දාලා ප්‍රී-ඕඩර්ස් වලට තමයි ඉස්සෙල්ලාම ෆෝන්ස් දෙන්නේ. ඉතින් ඒ නිසා iPhones සාමාන්‍යයෙන් කොරියාවේ ටිකක් ඒ කියන්නේ ගන්න ටිකක් පරක්කු වෙනවා. පරක්කු වෙලා තමයි අරගන්න පුළුවන් වෙන්නේ අපිට. ඉතින් මම ඔයාලට කිව්වනේ මම කලින් වීඩියෝස් රෙකෝඩ් කරා. මේ වෙනකන් දැනුත් වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ 13 Pro Max එකෙන් කියලා. ඉතින් 13 Pro Max එකේ 14 Pro Max එකේ ෆීචර්ස් ගැන අපි චුට්ටක් බලමු. වෙනස් මොනවද තියෙන්නේ කියලා. 13 Pro Max එකේ 14 Pro Max එකේ ටෙක්නොලොජි එක එකමයි. එතකොට ආයේ බොඩි එක ඩයිමෙන්ෂන්ස් වල පුංචි වෙනසක් තියෙනවා. නැත්නම් ඩයිමෙන්ෂන්ස් උත් එකම විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. එතකොට weight එකත් එකමයි. build වෙලා තියෙන්නේ glass front build up එකක් තියෙන. එතකොට ඒකත් එකමයි. SIM එක nano SIM එකයි 14 Pro Max එකේ dual SIM කියන්නේ SIM දෙකක් use කරන්න පුළුවන්. ඒක තමයි ගොඩක්ම special feature එක. 14 Pro Max එකේ dual SIM ගන්න පුළුවන්. ඒ කියන්නේ nano SIM එකයි eSIM එකයි. eSIM එකත් use කරන්න පුළුවන්. eSIM එක use කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් nano SIM එක use කරන්නත් පුළුවන්. හැබැයි eSIM එක තාම කොරියාවේ කියන්නේ ඉන්වෙස්ටිගේෂන්ස් වල තියෙන කියන්නේ දෙනවා වුණාට eSIM එක අපිට ගන්න පුළුවන් වුණාට තාම හොඳටම establish වෙලා නැහැ. ඉතින් eSIM එකත් අපිට ඉස්සරහට කොරියාවේදී අරගන්න පුළුවන් මේ. එතකොට display එකේ
Super Retina display එකක්ම තමයි. හැබැයි 14 Pro Max එකේ LTPO Super Retina display එකක් තියෙන්නේ. එතකොට එතනත් features වල පොඩි වෙනසක් තියෙනවා. Size එක එකමයි 6.7 inches එන්නේ 14 Pro Max එකයි 13 Pro Max එකයි දෙකම. එතකොට protection එකත් එකම විදිහයි, resolution එකත් එකම විදිහයි. protection එකේ තව විශේෂයි මේකේ 14 Pro Max එකේ always on display එකක් එනවා. ඒක තව special feature එකක්. එතකොට memory එක දෙකේම ආවේ 128GB, 256GB, 512GB, 1TB වෙනකල් memories එනවා. එතකොට special feature එක 14 Pro Max එකේ main camera එකේ quality එක ටිකක් වැඩි. main camera එක 48 megapixel වලින් තමයි එන්නේ. 13 Pro Max එකේ 12 megapixel වලින් තිබුණේ. ඉතින් එතකොට දැන් අපිට ඉස්සරහට මම කියවනේ videos අපි මේ phone එකෙන් videos අරගෙන එන්නම් කියලා. එතකොට ඒ videos වල ඔයාලට බලා ගන්න පුළුවන් මේ quality එකේ ලොකු වෙනසක්. මොකද 12 megapixel වලින් record කරනවට වඩා 48 megapixel වලින් record කරනකොට quality එක ඇත්තටම ගොඩක් වැඩිනේ. ඉතින් එතකොට ඉස්සරහට බලා ගන්න පුළුවන් මේ cam එකේ photos videos කොහොමද කියලා. එතකොට modules selfie camera එක නම් එකම විදිහට ඇවිල්ලා තියෙන 12 megapixel ම තමයි selfie camera එක. sounds ඒ දේවල් ගොඩක් එකම විදිහට ඇවිල්ලා තියෙන්නේ. ඒව තමයි main features වෙනස් වෙලා තියෙන්නේ. sensors වලත් පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. මේකේ 14 Pro Max එකේ emergency SOS via satellite තියෙනවා. එතකොට satellite through emergency SOS අරගන්න පුළුවන්. මොකක් හරි අපිට කරදරයක් වුණොත් emergency එකකදී අපිට 14 Pro Max එකෙන් satellite through emergency alert කරන්න පුළුවන්. ඉතින් ඒව තමයි මම මේ පොඩියට කිව්වේ. මම ලොකුවට ගොඩාක් විස්තර කරලා නෙමෙයි. දැන් ඒ කියන්නේ අපිට පේන්න තියෙන වෙනස්කම් මොනවද කියලා මම ඔයාලට කිව්වේ 14 Pro Max එකේ 13 Pro Max එකේ. ඉතින් මම ඔයාලට දැන් iPhones දෙක compare කරලා features වල වෙනස්කම් කිව්වා. ඉතින් කොරියාවේදී iPhone එකක් හරි වෙන phone එකක් හරි ගන්නවා නම් අපිට තියෙන facilities මොනවද කියලා කිව්වා, මොනවද options කියලා කිව්වා. ඉතින් ඔන්න ඒ විදිහට තමයි කොරියාවේදී phone එකක් ගන්නවා නම් වෙන ඉතින් ඔයාලටත් පුළුවන්. කවදා හරි කොරියාවට ආවොත් line connection එකකට හරි එහෙම නැත්නම් cash වලට හරි phone එකක් අරගන්න. ඉතින් ඉස්සරහට අපි බලමු මේකේ videos මොන වගේද, quality එක මොන වගේද, ඒ දේවල් අපි ඉස්සරහට බලමු. ඉතින් එහෙනම් අදට වීඩියෝ එක ඉවර කරන්න තමයි ලෑස්ති වෙන්නේ. තවත් දවසක අලුත් videos ගොඩක් අරගෙන මේකේ record කරලා අලුත් videos ගොඩක් අරගෙන එන්නම් ඔයාලව හම් වෙන්න. ඉතින් එතකල් ඔයාලා හැමෝම පරිස්සමට ඉන්න. ඉතින් එන්නම්.